කොහොමද යාළුවනේ ඔන්න අද අපි ජෙට්ස් ගයිඩ් YouTube channel එකෙන් කතා කරන්නේ කොහොමද හරිම විදිහට fragrances පාවිච්චි කරන්නේ කියලා. fragrances ඒ කියන්නේ සුවඳ විලවුන් පාවිච්චි කරද්දී වලට සමහර වෙලාවට අත්දැකීම් නැති මේ වගේ. සමහර ඒවා ගොඩාක් වෙලා සුවඳ තියෙනවා, සමහර ඒවා එච්චර වෙලා සුවඳ තියෙන්නේ නැහැ. පැයක් දෙකක් යද්දී සුවඳ නැති වෙලා යනවා. එහෙම වෙන්නේ ඇයි කියලා හිතලා තියෙනවා. අනිවාර්යයෙන් හිතනවා ඇතිනේ. ඕක ගොඩක් වැඩි දෙන ප්‍රශ්නයක්. ඉතින් ඔන්න සුවඳ විලවුන් පාවිච්චි කරන ඒවට ආසයට වගේම තාමත් පර්ෆියුම් එක සුවඳ විලවුන් එක පාවිච්චි කරන්න හිතලා නැති අයටත් ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අද මම ඔයාලට ගේන්නේ. ඒ හින්දා මග අරගන්නට අන්තිම වෙනකම් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. මේ fragrances ගැන විතරක් නෙමෙයි fashions, hairstyles, lifestyles, grooming වගේ තව ගොඩක් දේවල් ගැන දැනගන්න කැමති නම් channel එක subscribe කරලා තියාගන්න. මේ fragrances පාවිච්චි කරන කලින් ඔයා දැනගන්න ඕන දේවල් වැදගත් දේවල් දෙකක් තියෙනවා. පළවෙනි එක fragrance එකේ වර්ගය. ඔයා පාවිච්චි කරන්නේ මොන විදිහේ fragrance එකක්ද කියන එක. ඒ මොකද මේ වර්ගය ගැන කතා කරද්දී අපි සැලකිලිමත් වෙන්න ඕන දේවල් තුනකුත් තියෙනවා. මේක හොඳට අහගන්න හොඳට මතක තියාගන්න. පළවෙනි එක තමයි fragrance එකේ concentration එක. ඒ කියන්නේ සුවඳ සාන්ද්‍රණය. ඊළඟ එක longevity. ඒ කියන්නේ සුවඳ රැඳිලා තියෙන කාල සීමාව. සුවඳ රැඳිලා තියෙන කාල පරාසය. සහ අනිත් දේ මොකක්ද? සුවඳ සාන්ද්‍රණය කියන්නේ සුවඳට තියෙන ශක්තිය, පවර් එක. තව ටිකක් ඔයාලට පැහැදිලි කරලා කිව්වොත් වැඩි සුවඳ සාන්ද්‍රණයක් තියෙන fragrances වල තියෙන perfume oil ප්‍රමාණය වැඩි, ඒකේ තියෙන alcohol ප්‍රමාණයට වැඩිය. ඒතර අනිත් පැත්තට අඩු සුවඳ සාන්ද්‍රණයක් තියෙන fragrances වල තියෙන perfume oil ගතිය අඩුයි. එතකොට ඒ වගේ තියෙන alcohol ප්‍රතිශතය වැඩි. දැන් එතකොට ළමයි අපිට එකෙන් ගන්න පුළුවන් නිගමනය තමයි වැඩි සුවඳ සාන්ද්‍රණයක් තියෙන සුවඳ විලවුන් වල සුවඳ වැඩි කියන එකත් අඩු සුවඳ සාන්ද්‍රණයක් තියෙන සුවඳ විලවුන් වල සුවඳ අඩුයි කියන එක. තේරුණාද? හරි. එතකොට සුවඳ රැඳිලා තියෙන කාල සීමාව කියන්නේ සුවඳ රැඳිලා තියෙන කාල සීමාව තමයි ඒ ගැන කියද්දී සුවඳ විලවුන් වර්ග කිහිපයකට වෙන් කරන්න පුළුවන්. ඒ කියන්නේ සුවඳ රැඳිලා තියෙන කාල සීමාව ගැන කතා කරනවා. සුවඳ විලවුන් වර්ග කිහිපයකට වෙන් කරන්න පුළුවන්. ඒ තමයි Eau fragrance, Eau cologne, Eau toilet, Eau perfume සහ perfume. පහයි. මොනවද? ඔය හොඳට අහගන්න. Eau fragrance, Eau cologne, Eau toilet, Eau perfume සහ perfume. අපි මොනවද මේ? මේ වගේ සමහර නම් ගැන නම් ඔය අහලත් ඇති. සමහර ඒවා නම් අහලත් නැතුව ඇහුවෙත් අද වෙන්නේ. ප්‍රශ්නයක් නෑ. ඒ වගේ දෙන්නේ නම ඉන්නේ. හරි අපි දැන් මේවා පටලවා ගන්න නැතුව එකින් එක විස්තර බලන්න. පළවෙනි එක Eau fragrance. මේ ලිස්ට් එකේ ඉන්න සැර අඩුම කෙනා තමයි මෙයා. පොඩ්ඩක්. මෙයාගේ සුවඳ සාන්ද්‍රණය 100ට 1ක් 100ට 3ක් අතර මට්ටමක තමයි තියෙන්නේ. ඇය එකක් දෙකක් විතර කාලයක් තමයි සුවඳ රැඳිලා තියෙන්නේ. ඊළඟ කෙනා Eau cologne. මෙයාගේ සුවඳ සාන්ද්‍රණය තියෙන්නේ 100ට 2ක් 4ක් අතර. ඇය දෙකක් 3ක් අතර කාලයක් තමයි සුවඳ රැඳිලා තියෙන්නේ. තුන්වෙනියා මධ්‍යමයා. මෙයාව නම් ඔයාලා ගොඩක් වෙලාවට දැකලත් ඇති, දැනට පාවිච්චි කරනත් ඇති, පාවිච්චි කරලත් ඇති. තමයි Eau toilet. මෙයාගේ සුවඳ සාන්ද්‍රණය 105ක් 15ක් අතර මට්ටමක තියෙනවා. පැය 4ක් 5ක් අතර කාලයක් සුවඳ ලැබිලා තියෙනවා. බලන්නකො ඔයාලගේ තියෙනකත් එහෙමද කියලා. ඊළඟ කෙනා Eau perfume. මෙයාගේ සුවඳ සාන්ද්‍රණය තියෙනවා 115ක් 20ක් අතර මට්ටමක. සුවඳ ලැබිලා තියෙනවා පැය 5ක් 6ක් විතර. මෙයා ටිකක් සැරයි. ගානත් ටිකක් සැරයි. ගොඩක් වෙලාවට මෙයාවත් ඔයාලා පාවිච්චි කරලා. perfume අන්තිම කෙනා ලොකු අයියා. මෙයා නම් සැරම සැර. වැඩිම සුවඳ සාන්ද්‍රණයක් තියෙන මෙයාට. 115ක් 40ක් අතර සුවඳ සාන්ද්‍රණයක් තියෙනවා. එතකොට පැය 6ක් 8ක් අතර කාලයක් සුවඳ ලැබිලා තියෙනවා. ඔන්න මේ පාඩුවෙන් පස්සේ ඔයා දැන් ඕවන්නම සුවඳ විලවුන් වර්ගයක තියෙන සුවඳ සාන්ද්‍රණය සහ සුවඳ රැඳිලා තියෙන කාල සීමාව ගැන හොඳ දැනුමක් ලබාගෙන තියෙනවා. හොඳට දන්නවා. මේ දෙකම සාමාන්‍යයෙන් ගොඩක් සුවඳ විලවුන් වල එයාලගේ බ්‍රෑන්ඩ් නේම් එකට යටින් දාලා තියෙනවා. ඔයාලට කඩේකට ගිහින් බලුවොත් චෙක් කරගන්න පුළුවන්. ඔයාලම දැනට තියෙනවා නම් අරන් බලන්න ඒකේ ගොඩක් වෙලාවට ඔය ගහලා තියෙනවා. Thank you James guys. අදින් පස්සේ මම ගන්න perfume වගේ සුවඳ විලවුන් විතරයි. ඇත්තද? ඒකට හරියද? මම දැන් ඔය කියපු එක දිවත් කිව්වද හොඳම සුවඳ තියෙන perfume වගේ සුවඳ විලවුන් විතරයි කියලා. ඒ ගැන ඉතින් බාහිර දැනගත්තාම ඔහොම තමයි. ඔය කලින් කියපු දේවල් වලින් ඔයා කැමති සුවඳ මොකක්ද කියලා හොයාගන්න බෑ. දැන් ඒක කොහොමද ඒක හොයාගන්නේ?
හරිම ලේසි. ඔයාලා චෙක් කරගන්න ඕන සුවඳ විලවුන් වර්ගයේ රන් මේක මැනික් කටුවේ ඇතුල් පැත්තට ස්ප්‍රේ කරලා බලන්න. පිට පැත්තට නෙවෙයි මෙන්න මෙතෙන්ට ස්ප්‍රේ කරලා බලන්න. සාමාන්‍යයෙන් කියන ඉතින් පැයකට විතර පස්සේ සුවඳ බලන්න කියලා. අපිට ඉතින් පැයක් කඩේ අතට වෙලා ඉන්න බෑනේ. ඒ හින්දා ස්ප්‍රේ කරලා නහයට පොඩ්ඩක් ඈතින් හරලා සුවඳ බලලා ඒ සුවඳ හිතට සෙට් වගේ නම් වතුරෙන් ගන්න. කෙනෙක්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ඇයි මේ මැනික් කටුවේ ඇතුල් පැත්තටම ස්ප්‍රේ කරලා බලන්න කියන්නේ කියලා. ඔයාලා දන්නවා ඇති අපේ ඇඟේ තියෙන ලේනහරවත් හැමත ළඟින්ම ගමන් කරන එක ස්ථානයක් තමයි මේ මැනික් කටුව කියලා කියන්නේ. නාඩිය යනකොට එතන බලන්නේ ඒකනේ. ඒ එතන තියෙන ලේ ගමනාගමනය වැඩි හින්දා හැමේ තියෙන උණුසුම් ගතියත් වැඩි. ඒකවල සුවඳ විලවුන් වල තියෙන සුවඳ උපරිමයෙන්ම ගොඩක් වෙලාව කනවල තියාගන්න පුළුවන් තරක් තමයි මේ මැනික් කටුව කියලා කියන්නේ. ඔය වගේ තව ගොඩක් තැන් අපේ ඇඟේ තියෙනවා. හැබැයි නහයට ඉක්මනටම ලේසියෙන්ම ලං කරලා බලන්න පුළුවන් දේ තමයි මැනික් කටුව කියලා කියන්නේ. ඒකයි අපි එතන පාවිච්චි කරන්නේ. හරියට එතකොට ඒ ප්‍රශ්නේ ඔයාලා ෆ්‍රේග්‍රන්ස් එකක් ගන්න කලින් අපි සැලකිලිමත් වෙන්න ඕන කරුණු ගැන හොඳට බලන්න. දෙවෙනි එක කොහොමද හරියට ෆ්‍රේග්‍රන්ස් එකක් පාවිච්චි කරන්නේ? ස්ප්‍රේ කරන්නේ හැමත ඇප්ලයි කරන්නේ. මමත් මේකට කලින් එක එක විදිහට ෆ්‍රේග්‍රන්ස් පාවිච්චි කරලා තියෙනවා. අත්තට, අකුවට, නිල්ලට, දුමට එක එක විදිහට ට්‍රයි කරලා තියෙනවා. එක එක විදිහට ස්ප්‍රේ කරලා තියෙනවා. හැබැයි හැම එකකටම වැඩිය හොඳ රිසල්ට් තියෙන විදිහට මම දැන් සෙට් කරලා තියෙනවා. මම ඒ ගැන තමයි ඔයාලට කියලා දෙන්න යන්නේ. හොඳට බලන්න. 1යි 2යි 3යි 4යි 5යි ෂෝට්ස් 5යි කන පිටිපස්සෙන් 2යි මතක තියාගන්න කොන්නෙට නෙවෙයි කන පිටිපස්සෙන් ඉන්න මෙතන 2යි කන පිටිපස්ස කියන්නේ ලේ ගමනාගමනය හැමට ආසන්නයෙන්ම වෙනවා. ඒත් අපි කන පිටිපස්සට ස්ප්‍රේ කරන්න තියෙන වැදගත්ම දේ තමයි කවුරු හරි කෙනෙක් ඔයාලට කිස් එකක් දෙනවා නම් කවුරු හරි ඔයාව හග් කරනවා නම් එයාට ඔයාගේ සුවඳ හොඳට දැනෙනවා. නියමයි. අනිත් ඒවාට ලං වෙනකොට ලං වෙලා කතා කරනකොට යාළුවෙක් නම් වෙච්චාම කොහොම මචං මාර සුවඳක් තියෙනවා. නියමයි. අන්න ඒකයි කන දෙපැත්තට ස්ප්‍රේ කරන්නේ. එල්ලත් උණුසුම වැඩි කරනවා. මෙන්න මේක කියන්නේ උණුසුම ගොඩක්ම වැඩි කරනවා. ඇයිච්චම මේ අපිට කියලා බලන්න. හැබැයි බෙල්ලට ස්ප්‍රේ කරන්න එපා. මොකද බෙල්ලට ස්ප්‍රේ කරාම අර සුවඳ අපිට විතරම නහයට වදින්න ගන්නවා. මෙන්න මෙහෙම එළින් වාගේ නහයට ඒක වදින්න. ඒක කරද්දී ඒක ඔයාලම නහ කරවලක්. සමහරට ඔළුව එක තමයි දෙනවා. අනිත් එක ඔයාගේ සුදුන්නාට බෙල්ලට කිස් එකක් දුන්නොත් අර සුවඳ විලවුන් වලින් ඔය විදිහට කටේ. එහෙම වෙන්න ඕනේ නෑ. ඔයාගේ මේ ස්ප්‍රේ එකෙන් මේ මුළු ඒරියා එකම කවර් වෙනවා. ඒක නිසා අමුතුවෙන් ඉස්සරහට ස්ප්‍රේ කරන්න ඕනේ නෑ. ඊළඟ දෙක වැලමිට ඇතුල් පැත්තට. ඇයි ඒ? වැලමිට ඇතුල් පැත්ත කියන්නේ අර කලින් කිව්වා වගේම ගොඩක් සංවේදී තැන් එකක්. ඔයාලා අත්තියර බලන්නකො. කොච්චර රසද කියලා. ඉතින් වල වැඩි. අනිත් විශේෂම කාරණා තමයි අපි අනිත් පැත්ත එක්ක ගමන කරද්දී ගොඩක් පාවිච්චි වෙන ගොඩක්ම පාවිච්චි වෙන ශරීරයේ අංගයක් තමයි අපේ මේ අත් දෙක කියලා කියන්නේ. එහෙම අත් දෙක පාවිච්චි කරනකොට අපේ අත් දෙකේ සිදු වෙන වේගමනාගමනයත් වැඩි. එතකොට අපි මේ හැමට ඇප්ලයි කරලා තියෙන ෆ්‍රේග්‍රන්ස් එකේ තියෙන උත්තේජනයත් වැඩි වෙනවා. එතකොට ඒකෙන් ඉන්න සුවඳ වැඩි වෙනවා. අනිත් එක අපි කෙනෙක් අතකට දෙද්දී අපි බස් එකේ හිටගෙන අපි ගොඩක් වෙලාවට බාර් එක අල්ලගෙන එතකොට ළඟ ඉන්නවට ඔයාගේ වටේ ඉන්න කට්ටිය දැන සුවඳ වැඩි. ඉතින් අන්න ඒ වගේ වාසි ගොඩක් තියෙන අපිට මේ අතට ෆ්‍රේග්‍රන්ස් ඇප්ලයි කරන්න. හරි ඒ හතරම හරි. ඒතකොට මෙතන බෙල්ල පිටිපස්ස ඇප්ලයි කරනවා. පස්සට සුවඳ නැහැ. පස්සට මොකද සුවඳ? හේතුව මේකයි. ඔයා යන හැම දෙයකදීම ඔයා පිටිපස්සෙන් ෂෝක් සුවඳකුත් එනවා. ඔයා පහව කරන් යන අය, ඔයාව පහව කරන් යන අය. යාළුවෝ. ඉතින් යාළුවනේ අපේ සිම්පල් ෆ්‍රේග්‍රන්ස් රූටින් එකෙන් ඔයාගේ මුළු ඒරියා එකම කවර් කරගන්න පුළුවන්. ෂොට්ස් 5ක් විතරයි යන්නේ. ඉතින් හැම දෙනාම ස්ප්‍රේ කරලා යාළුවේ සුවඳ විලවුන් මොකද ඉක්මනට ඉවර කරගන්න ඕනේ. ෂොට්ස් 5කින් වැඩේ උපරිමයෙන්ම කරගන්න පුළුවන්. ෆ්‍රේග්‍රන්ස් එකත් විතරයි. සල්ලි විතරයි.
හරි ඉතින් ඔයා තාමත් හිතන් ඉන්නවනම් ෆ්‍රේග්‍රන්ස් එකක් පාවිච්චි කරන එක අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි කියලා මෙන්න මේ තුන අහගන්න. තව කෙනෙක්ගේ හිතේ ඔයා ගැන ආකර්ෂණය, ඔයා ගැන ප්‍රේමනාපකමක් ඇති වෙනවා නම් ඒක වගේ පර්සනැලිටි එකට, ඔයාගේ පාත් එකට, ඔයාගේ කරියර් එකට ගොඩක් හොඳ විදිහට බලපාන. ෆ්‍රේග්‍රන්සස් කියන්නේ අන්න ඒකට උදව් වෙන හොඳම තුරුම්පුවක්. ඉතින් එච්චර හොඳ තුරුම්පුවක් තියගෙන ඇයි ඔය අත සෙල්ලම් නොකර ඉන්නේ? සමහරවිට කපෝතියක් ගන්න පුළුවන්. ඉතින් සෙල්ලම් කරලා බලන්න.